මේ දවස්වල මුඛිය ගන්න සමාජවාදී ආචාර්යල එක ඊළඟ ජනාධිපති කියලා රෝ එක දන්නවා කියලා. එහෙම නැත්නම් ඉන්දියානු බුද්ධි සේවා වාර්තා කරනවා. ඊළඟ ජනාධිපති අනුර කුමාර කියලා මේ වෙනකොට කියේ පුරා පොඩි ආතල්යක් ගන්නවා. චිල් එකක් ඕනම දෙයක ඉතින් එහෙම දෙයක් තියනවනේ. ඉතින් අර ඉන්දියානු අධිරාජ්‍යවාදී ගැන පන්ති කරලා ජීවිත ලක්ෂ ගානකට ආසන්න කාලයක් විනාශ කරලා ඉන්දියානු ව්‍යාප්තවාදය बलापुर मम्मे अंदर कुमार जनाधिपति इंडियानु बुद्धि उदाहरण लंका देशपालन इतिहास एनालाइज करीन महिंद राजपक्ष जनाधिपति चंद्रिका कुमार जनाधिपति उदाहरण प्रायोगिकमनाते जनाधिपति इंडिया पार्लिमेंट अखंड भारत लंका अफगानिस्तान बांग्लादेश අධිරාජ්‍යවාදී ව්‍යාප්තවාදී වුන් තුල තාමත් ගිලිහි නැහැ කියන එක වුන් පෙන්නුම් කරලා තියෙනවා. හැබැයි නමුත් දැන් මේ වෙනකොට අර 1988 89 දී ඉන්දියානු ව්‍යාප්තවාදයට විරුද්ධව ඉන්දියානු අධිරාජ්‍යවාදයට විරුද්ධව සටන් කරපු HIU ටික නම් බෝඩි බිල්ලු ටික මම විශේෂයෙන්ම කියනවා මම දිගින් දිගටම කියල දෙනවා දැන් අර එදා හිටපු ජේපී කාර්යෝ නැහැ දැන් ඉන්නේ ගෝඩි බිල්ලු ටිකක් කියලා. මොකද ජේපී එක පාවල දීලා ඒ පාවල දීපු කොල්ලෝ පාවල දීලා කොල්ලෝ කෙල්ලෝ ටික මරලා වුන් ටික ජේපී ගේ බලය අල්ලගත්තා. ඒ ගෝණි බිල්ලු ටික තමයි දැන් රැඳිලා ඉන්නේ කියන එක මම විශේෂයෙන්ම කියනවා. එතකොට මම දිගින් දිගටම කියුවා ඒ කතාව. ඒක දැන්වත් කියනවා අදටත් වළංගුයි. හෙටටත් වළංගුයි. තියෙන මොකද විශේෂයෙන්ම මේ ගෝණි බිල්ලු ටික කිව්වට ඉන්දියානු ව්‍යාප්තවාදයක් නැහැ. ඉන්දියාව භූමියෙන් අල්ලගන්න යන්නේ නැහැ. ඉන්දියාව ආර්ථිකයෙන් අපි වැළවත් කරගන්න යන්නේ නැහැ. ඔවුන්ගේ ව්‍යාප්තවාදයක් නැහැ කියලා. ඔවුන් කිව්වට නමුත් ඉන්දියාව තුල ඒක තියෙනවා. විශේෂයෙන්ම ඇයි අනුර ඉන්දියාවට ගෙන්නගත්ත ප්‍රධාන කාරණාව ඔව් ජනාධිපතිවරයා බවට ඉන්දියාව තීරණය කළා තියෙනවා. ඉන්දියාවේ මම කලිනුත් කිව්වනේ මෝඩ බුද්ධියන්සියක් නැහැ කියන එක අපි හොදාගාන දන්න. මොකද අපි ඔවුන්ගේ සිදුවීම් සහ සිද්ධීන් අධ්‍යයනය කිරීමේදී මොකද අපි දැක්කනවා ජනාධිපති මෝදිව පත් කර ගැනීමට ඔවුන්ට තබා ගැනීමට අවශ්‍ය යාන්ත්‍රණයේ වපසරිය නිර්මාණය කිරීමේදී ඔහු ඔවුන් කලාපය තුල හැසිරීම කොහොමද කියන එක අපිට අධ්‍යයනය කරගන්න පුළුවන්. එතකොට ඒකේ ප්‍රතිඵල අපි 2019 වින්දා එහි ප්‍රතිඵලයක් වශයෙන් ඒ සිදුවීම සිදුවෙලා මාසයකට පස්සේ ඉන්දියාවේ 100%ක් හින්දු ආණ්ඩුවක් නිර්මාණය වෙනවා. ලංකාවේ මෙහෙම වුණා. අපිට මෙහෙම වෙන්න කලින් උඹලා හින්දු රාජ්‍යයක් හදවල්ලා කියලා හින්දුන් එක ගොඩකට ගොනු කළා. ඒ වගේ දැවැන්ත සූක්ෂම පරීක්ෂාකාරී මෙහෙයුම් කරන ආංශයක් තමයි ඉන්දියානු රහස් බුද්ධි සේවා කියන්නේ. එතකොට ඉන්දියානු රහස් බුද්ධි සේවා ඔවුන්ට ප්‍රධානම ප්‍රශ්නය වෙච්ච ඔවුන්ගේ ආර්ථික මේ වශයෙන් ඔවුන්ට ලංකාවේ මර්මස්ථාන ටික මිලදී ගැනීමට ඔවුන්ගේ ආර්ථික මර්මස්ථාන ටික මිලදී ගැනීමට ඔවුන්ගේ ඉත්තන් යෙදවීමේදී බාධාවක් ඇති වෙන ගලයන්ව එක්කෙනා ඉවත් කරයි. ඔවුන්ගේ යම්කි තවත් लंका विनाश कर विनाश
ඔවුන් ඔවුන්ව භාවිතා කරලා දැන් මේ වෙනකොට ඔවුන් ඔවුන්ගේ ඒජන්තවරයාව ඉන්දියාවට ගෙනල්ලා තියෙනවා දැන් අපි එනවා ලංකාවට මලේනාඩු සංකල්පයෙන් එන මලේනාඩු සංකල්පයේ ගොඩනැගෙන සිරිමා ශාස්ත්‍රීය ගිවිසුම අවශ්‍ය කරලා ලංකාව තුල තවත් ප්‍රශ්නයක පිළියක් වක්‍රෝපු ඔවුන්ට ඉඩම්යි තිය ලබා දීමට උඹලා කටයුතු කරන්න ඕනි කියන එක ඔවුන් ඔවුන්ට ඍජුව සහ වක්‍රව කියන එක තමයි කරේ අනිත් කාරණාව තමයි ලංකාව තුල මේ වෙනකොට බලශක්තිමය වශයෙන් ස්ථාවරත්වයක් ගොඩනගා ගන්න අවශ්‍ය ඉන්දියානු ව්‍යාප්තවාදී නිර්මාපකයන්ට ඔවුන්ට බලශක්තිය ගොඩනගා ගැනීමට අදාණි වැනි සමාගම් වලට ඍසිසේ ඒ කටයුතු කර ගැනීම සඳහා අවශ්‍ය වාතාවරණය නිර්මාණය කරගන්න අවශ්‍ය වපසරිය හදාගන්න තමයි ඔවුන් මේ කතා කරේ. චේසෙන් මම කියනවා මොකද හේතු සාධකව සහිතව කියන්නේ ඉන්දියානු බුද්ධ සේවා දන්නවද අනුර කුමාර ජනාධිපති වෙනවද නැද්ද කියන එක තමයි මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ. 2019 20 ඡන්දයෙන් 103 105 අතර ප්‍රමාණයක හිටපු JVP එක එකපාරට 100ට අපි 103 ගාන එකපාරට 100ට ජනාධිපතිවරණ එකපාරට 100ට 48ක් ගන්න පුළුවන් වෙයිද? උදාහරණයක් ඇරෙද්ද සරලව හිතලා බලන්නකෝ. සාමාන්‍ය 2010 ඡන්දෙදි මහින්ද රාජපක්ෂව මේ වගේ එපා වෙලා තියෙනකොට මිනිසුන්ට ලංකාවේ පුළුවන් තරම් ස්ට්‍රෙන්ත් එක දාලා මේ වගේම මෙව කරලා හදාගෙන ආනකොට මහින්ද රාජපක්ෂ 157කට වගේ ආසන්න ඡන්ද සංඛ්‍යාවක් ගන්නවා. එතකොට මෛත්‍රීපාල සිරිසේන 151 ගන්නවා. ඒ ප්‍රමාණය අතරතුරදී. එතකොට මහින්ද රාජපක්ෂ එච්චර දුර්වල වෙලා තියෙන අවස්ථාවේ 2015 ඡන්ද ලක්ෂ 57කට වගේ ප්‍රමාණයක් ගන්නවා. ඊට පස්සේ එතන ඉඳලා 69 ලක්ෂයකට එනකොට ඡන්ද ලක්ෂ 12ක ප්‍රමාණයක් ඒ වෙනකොට වැඩිපුර වෙලා ගන්නවා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා. එතකොට අර චිත්‍රාන්දින රැල්ල කියන්නේ අපි ඇඳලා එතකොට පරිසරය ගැන හිතපු ඒ නව ජෙනරේෂන් එකේ නව තරුණ ඡන්ද ටිකත් එක්ක තමයි ඔහු ඡන්ද ලක්ෂ 13ක වැඩි ප්‍රමාණයක් 69 ලක්ෂයක ඡන්දයක් ගන්නෙ. එතකොට මෙතෙන්දී මේ මහින්ද රාජපක්ෂ මොනවා වුණත් 50 ලක්ෂ 57ක ජනතාව මහින්ද රාජපක්ෂෙත් ඉන්නවා. සජිත් ප්‍රේමදාස කියන පුද්ගලයා ඔහුගේ ඔහු ගොඩනගාගත්තු ඔහුගේ බේස් වෝට් ඒ කියන්නේ ඔහුට නිශ්චිත ඡන්ද ප්‍රමාණයක් ඔහුගේ තුල තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් ආසියාවේ දේශපාලන හැසිරීම ගැන හොඳ අවබෝධයක් තියෙන දිතරතුරු එකක් නම් මුද්‍යංශයක් තමයි අපි දගෙන ඉන්දියානු රෝ කියන මධ්‍යම රහසොත්තු සේවය එහෙම නැත්නම් රෝ එක ඔවුන්ගේ කලාපීය හැසිරීම තුල ඔවුන් හොඳ අවබෝධයක් තියෙන දේශපාලන විහුවක් තියෙන පුද්ගලයන් පිරිසක්. නමුත් මේ වෙනකොට අපිට දකින්න සිදුවීම් සහ සිද්ධීන් අනුව ඒ රෝ එක නම් ඔය වගේ මෝඩ තීන්දුව తీරණයකට එයි කියලා අපි උපකල්පනය කරන්නේ නැහැ. විශේෂයෙන්ම මේක කලේ ඉන්දියානු ව්‍යාප්තවාදී ඉන්දියානු අඛණ්ඩ ಭಾರತයේ වැඩපිළිවෙලට යන නවසේද මාවත ත්‍රිකුණාමලයේ හම්බන්තොට ගාල්ල කොළඹ දක්වා දිගු කර ගැනීමට විශේෂයෙන්ම ත්‍රිකුණාමලයේ දක්වා දිගු කර ගැනීමට අවශ්‍ය නව මුහුදු මාර්ගයේ ගොඩබිම හරහා සම්බන්ධ වෙන මුහුදු මාර්ගය නිර්මාණය කර ගැනීමට අවශ්‍ය වැඩපිළිවෙල නිර්මාණය කරගන්න තමයි මේ වෙනකොට ඔය සමාජවාදී කණ්ඩායම් ගෙනල්ලා ඔවුන්ගේ බලය බිඳීමට උත්සාහ දරන්නේ. ඔවුන්ට අවශ්‍ය කරන මුදල් හෝ යම්කිසි වරප්‍රසාද වරදාන පණු පාක්කුඩම් ටිකක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේ තුලින් ප්‍රධාන වශයෙන්ම මේ සිදුකලේ ඔවුන් ඉන්දියානු විරෝධයක් ගොඩනැගීමේ ප්‍රධානම සමාජීය වටපිටාව හීන කර දැමීම. මොකද අපි දකිනවා ඔය සමාජවාදී කණ්ඩායමේ ඉහළ ස්තරයේ ඉන්න පුද්ගලයන්ට ඉන්දියානු ව්‍යාප්තවාදයක් හෝ ඉන්දියානු විරෝධතාවයක් හෝ ඇමරිකානු ව්‍යාප්තවාදය ගැන හෝ ඇමරිකානු විරෝධතාවයක් තිබෙන බවට අපිට පෙනෙන්න නෑ. මොකද ඔවුන්ගේ ඔවුන් සම්පූර්ණ ඔවුන්ගේ දරුවන් ධනේශ්වර ක්‍රමය තුළ ධනේශ්වර ක්‍රමයට ගොනු වෙලා පුද්ගලික විශ්වවිද්‍යාලවල යුරෝපේ රටවල්වල සැප ජීවිත ගත කරනවා. එතකොට ඒ සැප ජීවිත ගත කරන දරුවෝගේ තාත්තලා කවදාකවත් ඇමරිකානු විරෝධයක්වත් ලිබරල් ක්‍රමයට විරෝධී වීමක්වත් අපි හිතන්නේ හදවත තුළ තියෙයි කියලා. ඔවුන්ගේ පැවැත්ම වෙනුවෙන් ඔවුන් බොරු මොහොත් සමාජවාදයක් ගොඩනගා ගන්නවා. ඔවුන් ඔවුන්ගේ මේ බොරු ව්‍යාජ සමාජවාදයක් ගොඩනගාගෙන අර පල්ලෙහා ස්තරවල ඉන්න සැබෑ සමාජවාදයේ කරපින්නාගත්තු සැබෑ ඉන්දියානු විරෝධතාවයේ තියෙන සැබෑ ඇමරිකානු විරෝධතාවයේ තියෙන පුද්ගලයන් පාවිච්චි කරලා ඔවුන් ඔවුන්ගේ සුඛ විහරණය හදාගන්න වැඩපිළිවෙල තමයි කරන්නේ. ඒක නිසා අර පල්ලෙහා ස්තරවල ඉන්න ඉන්දියානු විරෝධීන්ව පාලනය කිරීම සඳහා මේ උඩට ආපු ගෝණි බිල්ල ටික ඉන්දියාව පාවිච්චි කරේීම සඳහා තමයි ඉන්දියාවට ගෙන්නාගත්තේ කියන එක අපිට භූදේශපාලනික හැසිරීම් අධ්‍යයනයේදී
අනාවරණය වෙනවා මොකද මම විශේෂයෙන්ම ඕගලන්ට කියපු මේ සිදුවීම් අධ්‍යයනය කිරීම තුලින් කියපු සිදුවීම් ගණනාවක් සත්‍ය වෙලා තියෙනවා විශේෂයෙන්ම දැන් ඕගලන්ට මම දීගෙන කියන ඕගලන්ට බලන්න පුළුවන් මගේ වීඩියෝ වල මේ ඛණ්ඩ භාරත සංකල්පය තුල කොහොමද ඇසිරීම මේ මලේනාඩු සංකල්පයෙන් ලංකාව කොටස් තුනකට හතරකට කඩන්නේ ඊශ්‍රායල පලස්තීන යුද්ධය හුදෙක් ත්‍රස්තවාදී විනාශ කිරීමක් නොව නව සේදමාවත ඊජිප්තුවට නොයා තව ඊශ්‍රායලයේ සතු කර ගැනීමේ නව සේදමාවතේ බලය ඊශ්‍රායල සතු කර ගැනීම අවශ්‍යතාවයක් මත ගොඩනැගිච්ච එකක් කියන එක මේ දේවල් මේ වෙනකොට සමාජ මාධ්‍ය ජාලා පවා YouTube කරන පුද්ගලයන් පවා වුන් දැන් ඔවුන්ගේ වීඩියෝ වලින් දානවා අපි භූදේශපාලනික අධ්‍යයන තුලින් සිදුවීම් අධ්‍යයන තුලින් අපි උපකල්පනය කරලා තියෙනවා මෙන්න මේ දේවල් මෙහෙම වෙන්න පුළුවන් කියලා දැනුත් අපි මේ සිද්ධීන් අධ්‍යයනය කරලා උපකල්පනය කරලා කියන්නේ අනුර කුමාරව ඉන්දියාවට ගෙනාවේ ජනාධිපතිවරයා බවට පත් වෙන එක ගැන ඉන්දියානු බුද්ධියන්ස දැනගෙන නෙවෙයි අනිත් එක අපි උදාහරණයක් හැටියට ලංකාවේ ජනාධිපතිවරණයක් නැතුව මහමැතිවරණයක් තියෙන රටක ජනාධිපතිවර කෙනෙක් නිර්මාණය වෙයි කියලා ඉන්දියානු බුද්ධියන්ස කවදාකවත් තීන්දුව తీරණයකට එන්නේ නැහැ. ඒ වගේ මෝඩ තීන්දුව తీරණයකට එන්නේ නැති බව අපිට හොඳම උදාහරණයක් තියෙනවා නිදසුනක් තියෙන නිදසුන් තියෙනවා. මොකද පළමු වරට මහමැතිවරණයක් කියන රටක ජනාධිපති කෙනෙක් මහමැතිවරණේ තේරෙන්නේ නැහැ කියන එක ලංකාවේ ඉන්න මෝඩ වහල් ජෙප්පු නොදෙන්න ගත්තට ඉන්දියාවේ ඉන්න බුද්ධංශ ඒව දන්නවා. ඒක නිසා මහමැතිවරණයේදී මහමැතිවරණයක් තියෙන සීමාවක් තුළදී ජනාධිපති කෙනෙක් එක්ක ගනුදෙනු කිරීමට ඔවුන්ට අවස්ථාවක් නැති බව අර වහල් ජෙප්පු දන්නේ නැතුණාට ඉන්දියාව දන්නවා. ඉන්දියාව ඔහුව ගෙනාවේ ඔවුන්ගේ අඛණ්ඩ භාරතයේ ව්‍යාප්තිය වෙනුවෙන් කරන වැඩසටහන් වලට ඔහු අනිවාර්යයෙන්ම සහයෝගය දිය යුතුයි. ඒ සඳහා විරෝධතාවය ප්‍රකාශ කිරීම වහා නවතන්න කියන එක ගැන කතා කරන්න කියන එක අපිට උපකල්පනය කරන්න පුළුවන්. ඉන්දියන් පරිප්පු කන්න එපා කියපු කට්ටියනේ. ඒක නිසා අපි නිසි ආකාරව කියන්නේ නිසි අවබෝධයකින් සබුද්ධිකව තීන්දුව తీරන අරගන්න නැතුව දේශපාලන තීන්දුව తీරන ගන්න ගියොත් ඔබට වෙන්නේ අඛණ්ඩ සිංහල බෞද්ධ රාජ්‍ය ඉන්දියානු අධිරාජ්‍යවාදී කොලනියක් බවට පත් කරගන්න ඉන්දියානු අධිරාජ්‍යවාදී ඉන්දියානු ව්‍යාප්තවාදී ගොදුරක් බවට පත් කරගන්න සිංහල බෞද්ධයන් මේ මිහිතලේ සම්මුල ඝාතනය වෙන සම්මුලව වඳ වී යන දවස වැඩි ඈතක නෙමෙයි. ඒක නිසා ඒකට අවශ්‍ය වැඩ පිළිවෙල ලෝකේ ඛණ්ඩ පැවැත්මක් හිමි ජාතියක් ඇදීට අවශ්‍ය කරන සිංහල බෞද්ධයන්ගේ රඳා පැවැත්මට අවශ්‍ය කරන සබුද්ධික තීන්දුව තීරණය ගැනීම ඔබ සතුයි කියන එක විශේෂයෙන්ම මතක් කරනවා. ඒකට අවශ්‍ය වැඩපිළිවෙල නිර්මාණය කරගන්න ඒකට අවශ්‍ය යාන්ත්‍රණයට ඔබ දායක වෙන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙම නැති වුණොත් මේ මුතුන් මිත්තන්ගේ සාපේ සහ අනාගත පරම්පරාවල සාපේට ලක් වෙන එක ඔබට මට නතර කරගන්න බැරි වෙයි කියන එක විශේෂයෙන් මතක් කරනවා.